Hi. ඔන්න අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ Ceylon Hibiscus RedRos Superfood එකෙන් කොහොමද රසම රස energizing drink එකක් හදාගන්නේ කියලා. RedRos powder එක මම mix කරන්නේ simple ingredients දෙකක්. Cucumber, red apple. ඔගොල්ලෝ දන්නවද? Hibiscus Sabdariffa වල තියෙන health benefits. මේක antioxidants වලින් හුඟක් rich. ඉතින් ඒක නිසා මේකේ තියෙන health benefits උත් ගොඩක් වැඩි. මේක අපිට detox එකක් විදියට use කරන්න පුළුවන්. ඒ වගේම මේක හොඳ fat burner එකක්. ඉතින් මේ විදිය drink එකක් ඔයගොල්ලන්ට ලේසියෙන් උදේට හදා ගන්න පුළුවන්. Especially UK වල summer time එකේ මේක හරි popular drink එකක්. මොකද මේකේ තියෙන energy boost එකකට හැමෝම කැමති. හරිම refreshing start එකක් දෙන ඔයගලගේ day එකට. ඉතින් ඔන්න දැන් මම මේ pack එක open කරන්න යන්නේ. මම හරිම ආසයි මේකේ තියෙන color එකට. ඔයගලන්ට පෙන්වන්නම් මේකේ තියෙන rich red color එක හරිම ලස්සනයි. Apple ටිකයි cucumber ටිකයි cut කරගත්තට පස්සේ මේ ටික blend එකට දාලා දැන් මම RedRos Sabdariffa powder එක add කරන්න යන්නේ. මේකේ තියෙන red color එක හරිම ලස්සනයි. මම හරිම ආසයි ඒක rich velvet red color එකක් තමයි තියෙන්නේ. දැක්කද? මම මේකෙන් 2 teaspoons දෙකක් add කරනවා. ඉන්න මම ඔයගලන්ට color එක පෙන්වන්නම්. මේ බලන්න වතුර ඇඩ් කරපු ගමන්ම මික්ස් වෙනකොට එන ඒ කලර් එක හරිම ලස්සනයි. වව්. දැන් අපි බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. මෙන්න තියෙනවා මං හදාගත්ත RedRos Roselle Hibiscus Super Drink එක. ඔගොල්ලොත් RedRos වලින් මේ විදිහේ drink එකක් හදලා බලන්න. රසම රසයි.